ආයිබෝන් හැමෝටම ඕගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ ප්‍රෝග්‍රෑම් එක්ස්ප්ලෝරර් channel එකෙන් ගෙනන පස්වෙනි වීඩියෝත් එකත් එක්ක. ඉතින් ඔයාලා කලින් වීඩියෝ ටික බැලුවේ නැත්නම් ඒ ටිකක් දැන් බලන්න. මොකද ඒ වීඩියෝ එකේ අපි බැලුවා අපේ ටෙක්ස්ට් එඩිටර් කෝඩින් ඇප් එක වෙන විසුවල් ස්ටුඩියෝ එක ඉන්ස්ටෝල් කරගන්න එකයි. ඒකට එක්ස්ටෙන්ෂන් දාගන්න එකයි. Welcome home, sir. You need to pay attention to control the time today. With every passing hour, I remind you one. ඉතින් අපි අද බලමු කොහොමද අපේ course එකේ first project එක තමයි අද කරන්න යන්නේ. ඉතින් ඔයාලා කලින් වීඩියෝ එක බලුවා නම් ඒක තියෙනවා අපේ ෆයිල් එක ඕපන් කරගන්න එක. එතන තියෙනවා මම Python කියලා folder එකක් හදාගෙන ඉන්නේ. ඒක ඇතුලේ තියෙනවා program explorer කියලා. ඉතින් ඒක select කරලා මෙන්න මෙතන තියෙනවා new file කියලා. අන්න ඒක දෙන්න. ඉතින් ඒක save කරගන්න project 1 කියලා. project1.py. හරිද? Python එක වලින් py තමයි ඉන්නේ. ඊට පස්සේ ඒක කොහොම එකපාරක් ක්ලික් කරන් පස්සේ open වෙනවා. ඊට පස්සේ වලට වෙන්න තියෙන මෙතන තියෙනවා ෆයිල් කියලා. අන්නේ ෆයිල් එකට ගිහිල්ලා මෙන්න මේ auto save කියන එක දෙන්න. auto save කියන එක දුන්නාන් පස්සේ මේ control s නැත්නම් මෙතන ෆයිල් ගිහිල්ලා save දෙන එක ඔටෝම වෙනවා. ඒකින් අපිට ඉච්චර ප්‍රශ්නයක් නැහැ. ලේසියෙන් කරගන්න පුළුවන්. හරි, අපි බලමු එහෙනම් මුලින්ම Python එකේ කොහොමද print එකක් ගහන්නේ. මුලින්ම normal ගහන්න ඕනේ print කියලා. print එක ගහලා ඊට පස්සේ bracket එක open කරන්න ඕන. open කරලා උඩු කොමා දෙකත් ඔකට support කරලා නැත්නම් එකක් ගහුවත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් දෙකක් ගන්න හොඳයි. ඒක ගහලා අපිට print කරගන්න ඕනේ ගහන්න ඕනේ. hello world තමයි දැනට පළවෙනි project එක ඉදිරිය ගන්න. ඉතින් මාත් hello world කියලා දෙන්න. hello world කියලා දුන්නා. මෙහෙම දීලා ඊට පස්සේ මේක auto save වෙලා තියෙන. දැන් auto save වෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන වල පේන ඇති නිදාම් ත්‍රිකෝණයක් වගේ අයගෙන කන්න එක ක්ලික් කරන් පස්සේ මේක ටර්මිනල් එකේ රන් වෙනවා. අපි බලමු මේකේ output එක හරියට එනවද කියලා. මේක first time try කරලා නම් චුට්ටක් කළා යනවා මේ ඔයාගේ ටර්මිනල් එකේ රන් වෙන එක ප්‍රශ්නයක් කරගන්න ඉතින්. හරි, ඔයාලට පේන ඇති වෙන්නේ මෙතන hello world කියලා print එකක් ඇවිල්ලා තියෙනවා. hello world print එක සාර්ථක අපේ ඇවිල්ලා තියෙනවා. දැන් JavaScript එක ලැන්ග්වේජ් එක ගත්තාම ඒකේ මෙන්න මෙතෙන්ට දානවා මේ වගේ එකක්. ඒක මේකට අදාළ වෙන්නේ නැහැ. මේක දැම්මා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක නොදැම්ම කියලා ප්‍රශ්නයක්වත් නැහැ. හරිද? දැන් අපි ගත්තොත් එහෙම Java වගේ ලැන්ග්වේජ් එකක් hello world මෙන්න මේ output එක ගන්න. මෙන්න මේ output එක ගන්න. මෙන්න මේ වගේ කෝඩ් එකක් ගන්නවා. ඔන්න ඔය වගේ කෝඩ් එකක්. ඉතින් Python ලැන්ග්වේජ් එක අනිත් ලැන්ග්වේජ් එක ගත්තාම ගොඩක් ලේසි. මම නිකන් දෙන්නේ මේ Java එකේ කෝඩ් එක ලැන්ග්වේජ් එකකින් කොච්චර ලේසිද කියලා වෙන්නන්න. හරි, කොහොමද print එකක් ගහන්නේ? දැන් මේක වෙනස් කරලා බලමු output එක හරියට ගන්න වෙනවද කියලා. hello Python වගේ එකක්. ඊළඟ run කරන් පස්සේ ඔයාලට පේන්නේ මෙතන එනවා hello Python කියලා. කිසි ප්‍රශ්නයක් නැහැ. කලින් වගේ වෙනවා. ඊට පස්සේ මුලින් location එක පාන load වෙන්නේ. ඒක load වෙලා ඊට පස්සේ අපේ output එක එනවා. හරිද? ඔන්න ඔහම තමයි ඉතින් Python එකේ print එකක් ගහගන්නේ. මේක ඕන තරම් edit කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මේකේ මොනවා ගහුවත් ඒක ඒ විදිහටම print වෙනවා. හරි, දැන් අපි බලමු මේකේ කොහොමද operation එකක් දාන්නේ. අපි දන්න operation ගත්තාම operation එක කියන්නේ එකතු කිරීම, අඩු කිරීම, පුළුවන් බෙදීම, ගුණ කිරීම. ඊට පස්සේ තව ගත්තොත් එහෙම power බල කියන්නේ ඒ වගේ. ඒවයි ගත්තාම ප්‍රෝග්‍රෑමින් කරනකොට එකතු කිරීම ප්‍රශ්නයක් නැහැ. ඒක තියෙනවා එකතු කිරීම මාක් එකම. අඩු කිරීමත් ඒකමයි. ඊට පස්සේ වැඩි කිරීමට ගන්නවා මේ තරුව වගේ මාක් එක. තරුව වගේ මාක් එක තමයි වැඩි කිරීමට ගන්න. ඊට පස්සේ බෙදනකොට ගන්න ෆ්ලෑෂ් මාක් එක බෙදීමට ගන්නවා. ඊට පස්සේ බලයක් වෙන්නකොට දැන් අපි බලයක් කියන්නේ දැන් අපි හිතමුකෝ 5 දෙවෙනි බලය. එතකොට මෙතන 5 තිබිලා මෙතන පොඩියට 2 දාන්න. එතකොට අර 5 5 වැඩි කරලා 25 වගේ එන්නේ. ඒ වගේ එකක් දානකොට මේක ඩබල් දානවා. ඒ තරු මාක් එක ඩබල් දානවා.
ඒක තමයි කරන්නේ. අපි එකක් කරලා බලමු. හරි. මුලින්ම print එකක් ගහ ගන්න ඕනේ. normal print එක මේ ඔයාලට පේනද මේක print කියලා ගහනකොට අපි අර දාපු extension එකේ මේක auto මේ පෙන්න මේකේ keyboard එකේ අර arrows click කරලා පුළුවන් වුණා මේක මේ ඕන එකට select කරලා enter දුන්නාම මේක auto fill වෙනවා. print දීලා bracket එක open කරලා මේකේ උඩුකම දාන්නේ නැහැ. උඩුකම දාන්නේ string එකක්. ඒ කියන්නේ මොකක් හරි print කර ගන්න ඕන නම් සාමාන්‍ය equation එකක් නැත්නම් calculation එකක් operation එකක් ඔය කරනකොට උඩුකම දාන්නේ නැහැ. දාන්නේ දැන් අපි බලමු පොඩ්ඩක් එකතු කිරීම පොඩි එකක් 10 එකතු කිරීම 2 වගේ. එකතු කිරීම 2 වගේ දීලා මේක බලමු රන් කරලා. හරි පේනවා ඉතින් ඔයාලට මෙන්න මෙතන හරියට වෙලා තියෙනවා 12යි කියලා. ඒ කියන්නේ අපේ කෝඩ් එක හරි විදිහට රන්ලා තියෙනවා. මේක එහෙම කරලා තියෙන්නේ. දැන් අපි මේකට තවත් ඕන්න එකතු කරන්න පුළුවන්. මේකේ ප්‍රශ්නයක් නැහැ. ඒක ප්‍රශ්නයක් නෑ. මම බලමු රන් කරලා. ඒවල වෙනදි 42 කියලා එනවා. එතන ඇත්තටම 42යි මේ 30යි 10යි 40යි 42යි 42යි. හරිද? ඉතින් ඊට පස්සේ අපි බලමු මේකේ අඩු කිරීමක් වගේ දානකොට ආපහු normal විදිහට print එකක් ගන්න ඕනේ. print එක දාලා bracket එක open කරලා අපි මුලින්ම දෙන්න ඕන ලොකු ගාන දීලා අඩු කිරීම දාලා ඊට පස්සේ අඩු කරන්න ඕන ගාන දෙන්න ඕනේ. ඉතින් 20ක් කියලා තමයි මම දුන්නේ. දැන් බලමු අපි මේක run කරලා. හරි 10 කියලා අවිලා තියෙනවා answer එක. හරි 30ක් ගියාම 10යිනේ. ඔන්න අපි අඩු කිරීමත් හරියටම රන්ලා තියෙනවා. දැන් ඊට පස්සේ අපි බලමු කොහොමද මේකෙන් වැඩි කිරීමක් කරන්න කියලා. ඒකෙත් වෙනසක් නැහැ. normal print එකක් දාලා මුලින්ම වැඩි කරන්න ඕන ඉලක්කම දීලා අර තරු මාක් එක දාන්න ඕන. තරු වගේ තිර මාක් එක දාලා වැඩි කරන ගාන දාන්න ඕන. දෙවරක් 4 දැම්මේ මම දෙවරක් 4 8යි බලමු 8 එනවද කියලා output එකට. හරි පේනවාද වලට 8 අවිල්ල තියෙනවා. අපේ සාර්ථක ඒ කෝඩ් එකත් රන්ලා තියෙනවා. මේ first project එකේ කෝඩ් තුනම රන්ලා තියෙනවා. ඊට පස්සේ තමයි තියෙන්නේ බෙදීම. බෙදීමයි බලමුකෝ. බෙදීමෙත් තියෙන්නේ print එක දීලා bracket එක open කරලා මුලින්ම දෙන්න ඕන අපි බෙදන්න ඕන ගාන. ඊට පස්සේ බෙදන ගාන. අපි බෙදමු 60 බෙදීම 6 වගේ. දුන්නාම මේක රන් කරාම වලට පේනවා ඇති මෙතන ගාන නා මෙන්න මේ පිටිපස්සේ දශම ගානක් එනවා. මේ ඩොට් එකක් තියලා ඒකට මේක ඉන්ටිජර් එකක් දෙන්න වෙලා තියෙන. ඒකට හෝල් නම්බර් එකක් විදිහට ගන්න පුළුවන්. ඒකයි බලමු පස්සේ කතා කරනවා. දැනට මම ගැන කතා කරන්න යන්නේ නැහැ. අනිවාර්යෙන් බෙදෙන එකක් දානකොට අනිවාර්යෙන්ම මේ බිඳුව නැති ඉලක්කමක් දෙන්න. මෙතන බිඳුව දැම්ම කියන්නේ මෙතන එරර් එකක්. කොහොමද 16 මේ 60 බිඳෙන් බෙදන්න බෑනේ. මේ තියෙන්නේ. මෙතන එන ලොකු එරර් එකක්. එතනින් පස්සේ ගන්න කිසිම කෝඩ් එකක් වැඩ කරන්නේ නැහැ. මෙතෙන් දැන් මම මේකම පේස්ට් කරලා දෙන්නවා. එතන පේස්ට් කරලා දෙන්නොත් ඒක වැඩ කරන්නේ නැහැ. එතනින් පල්ලෙහාට. මෙතන එරර් එනවා. ඒක පල්ලෙහාට වැඩ කරන්නේ කිසිම කෝඩ් එකක්. ඒක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒකෙන් හින්දා මෙතන බිඳුව නැති ඉලක්කමක් දෙන්න ඕනේ. එකක් හරි. හරි ඊට පස්සේ අපේ අනික් එක තමයි බල කියන්නේ ඔයාලා දන්න ඇති මැත්ස් වල තියෙනවා සාමාන්‍යයෙන් ගත්තාම මෙහෙම ඉලක්කමක් එක්ක ඉන්ඩෙක්ස් එකක්. අර තියෙන දකුණු පැත්ත උඩින් පොඩියට. මේ මෙතන දැන් 5 2 කියලා වගේ දුන්නොත් එහෙම එතකොට 5 වරක් 5 බලනවා. 5 3 වගේ දිනන 5 වරක් 5 ඊට පස්සේ ඒකයි 5න් වැඩි කරනවා. ඒ විදිහට. ඒ විදිහක Python එකේ සාමාන්‍ය කැල් එකකට වගේ හදනවා නම් මෙතන print එක දානවා. print කියලා type කරලා bracket එක open කරලා එතන දානවා. දැන් අපිට ඕන හිතන්නකෝ 5 දෙවන බලය කියලා. 5 දාලා star mark දෙකක් දාලා 2 දානවා. 2 දාලා. එතකොට මෙතන උත්තර එන්න ඕනේ 5 වරක් 5. 5 වරක් 5 කියන්නේ 25යි. බලන්න මේක එනවාද කියලා. හරි. බලන්න පේනදී 25 ආවා. හරිද? ඒ විදිහට මේ බේසික්ම ඔපරේෂන් ටික යන්නේ. තව මේකේ තියෙනවා ඔපරේෂන් තියෙන ඒවට අදාළ වෙනවා වේරියබල් අදාළ වෙනවා තියෙනවා. ඒවයි ගොඩක් දේවල් තියෙනවා. සාමාන්‍යයෙන් බේසික් ටික තියෙන්නේ මේ විදිහට. try කරලා බලන්න හරියයි. මුල් ටික ප්‍රැක්ටිස් කරන් පස්සේ ප්‍රශ්නයක් නැහැ. මගේ මේ පොඩ්ඩක් ලැග් වෙනවා ස්ක්‍රීන් රෙකෝඩ් එකක් එක්ක ප්‍රශ්නයක් හින්දා. හරි එහෙම තමයි තියෙන්නේ. ඉතින් මේ කෝඩ් එකේ print එකක් ගන්නකොට මේ ස්ක්‍රීන් එක මේ print එකට string එකක් දානවා. ඒ කියන්නේ කමා දෙකක් දෙපැත්තට. ඒත් ඒක ඔපරේෂන් වලට ගන්නෙ නැහැ. හරි ඉතින් මම හිතනවා අද
වීඩියෝ එක තේරෙන්නද කියලා try කරලා බලන්න මේ first project එක අපේ. ඊළඟට අපි කතා කරලා බලමු variables ගැන, ඒ වගේම අනික equation greater than less than වගේ equation ඒ වගේවත් එක කතා කරන්න අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.